අයිබෝන් සුබ දවසක්. ඉතින් ඔන්න අද ඉන්නේ අලුත් වීඩියෝ එකක් පටන් ගන්න ආරම්භයේ ඉන්නේ. ඊයේ කොළඹ කොටුවේ ඉඳන් නුවරට ඇවිල්ලා ඊට පස්සේ ගම්බොල යාළුවෙක්ගේ ගෙදර ඉඳලා අද යන්න හදන්න උදේ පාන්දරම නකල් කම්තරණය කරන්න. රාත්‍රී දෙකක් නකල් කම්පන්ති ඉන්න බලාගෙන තමයි අපි යන්නේ. ඉතින් මගේ කණ්ඩායමේ ඉන්න අද සමාජිකයින් 8 දෙනෙක්. ඉතින් අපි ගම්බොලේ ඉඳන් මහනුවරට ඇවිල්ලා මහනුවරේ ඉඳන් වත්තේගම බස් එකේ ඇවිල්ලා වත්තේගම ඉඳන් බමරැල්ල බස් එකේ ඇවිල්ලා නකල්ස් වලට ඇතුල් වෙන්න යන්නේ දැන්. මෙන්න මෙතනින් උඩට පාරේ අපේ කට්ටිය ගියා. ඉතින් අපිත් දැන් යන්න හදන්නේ. මගෙත් එක්ක ඉන්න දැන් මෙතන පසින්දු ඉන්නවා. ඉතින් අපි ලෙබනන් වතුආය මැදින් තමයි ගමන ආරම්භ කරේ. තව ගමන පටන් ගත්ත විතරයි. අද තියෙනවා කිලෝමීටර් 30කට වඩා ඇවිදින්න කන්ද නගින්න තියෙන්නේ. ඔක්කොම එතකොට දවස් 3කට ඇති වෙන්න කෑම බීම ඇඳුම් අරන් යන්න මේ බෑග් එකේ ගොඩක් බරයි. ඉතින් මේ බරත් එල්ලගෙන පළවෙනි දවසේ හයික් එක කරන එක තමයි ලොකුම අමාරු වැඩේ. මොකද බර ගොඩක් වැඩි. ඉතින් කඳු පන්තියකින් වට වෙලා තියෙන මේ ප්‍රදේශය වලට පේනවා. මේ පේන්නේ නකල්ස් කඳු පන්තිය. අපි යන්න හදන්නේ මේ නකල්ස් කඳු පන්තියේ මුදුනටම. දැන් අපි කන්ද මුදුනට යන හින්දා අපි නගින කන්ද පේන්නේ නැහැ. මේ වටේට පේන නකල්ස්. පොඩි ගැලමකට. ඉතින් ඔන්න අපි ලෙබනන් වත්තේ කෙරවලටම ආවා. ලෙබනන් වත්තේ කෙරවලට ඇවිල්ලා මෙන්න මෙතන අපිට අන්තිමට හම්බ වෙන පොඩි ගයක්. ඉතින් මෙන්න මෙතන තියෙනවා වතුර පාරක්. ඔයාලත් ලෙබනන් වත්ත හරහා එනවනම් වතුර ගන්න අමතක කරන්න බෑ මෙතනින්. ඉතින් වතුර පුරවගෙන වතුරත් බීලා දැන් කන්ද නගින්න පටන් ගන්න යන්නේ ආයෙත් පොඩි ආහාරයක් ගත්තා. ඉතින් ඔයාලත් මේ පැත්තෙන් එනවනම් අත් දෙක දිගට තියෙන ෂර්ට් එකක් හරි ටී-ෂර්ට් එකක් හරි අඳගෙන ඉන්න අමතක කරන්න එපා. මොකද ඉතලම පටන් ගන්න තිබ්බේ මාණන් කැලයක් හදේ. ඉතින් මේ කැලේ යද්දි අතපය හීරෙන් ඉඳ දිනවා. ඉමේෂ් මේක අල්ල ගන්න පුළුවන්ද? ෂේප් නේ. dah power ගන්න යන්න පහ කොරි. dah කොහොමද ආවනික විසික. හරි. මේ ගනි. නෑ. පරි. එල්ල කී. Oh, හරි. නවා කිසිදේක. තාත් එක්ක ඉන්න. ඔන්න අපි කැලේට ඇතුළු වුණා. ඉතින් බලන්න මේ හරිම නිශ්ශබ්දතාවයක් තියෙන්නේ. ලාවට රැහැයන්ගේ සද්දයක් ඇහෙනවා. ඒ වගේම අමුතුම සිසිලසක් දැනෙනවා ඒකට. කැලේට ඇතුළු වෙද්දිම. ඉතින් අපි මේ ඇතුළුනේ 2010 වසරේදී ලෝක උරුමයක් ලෙස නම් කරපු නකල්ස් වන රක්ෂිතයට. ඉතින් මේ වන රක්ෂිතය ඇතුලේ තියෙනවා ලංකාවට ආවේනික වෙච්ච විශේෂිත ගස් වර්ග ගොඩක් තියෙනවා. ඒ වගේම සත්ව විශේෂක් ගොඩක් ඉන්නවා. ඉතින් අද ජීවිතේට දැකලා නැති ගස්වැල් සත්තු වර්ග ගොඩක් අපිට දැනගන්න පුළුවන් වෙයි. ඉතින් යමු මගෙත් එක්ක මේ අත්දැකීම ඔයාලත් මගෙත් එක්ක බෙදාගමු. අද වෙනස්ම අත්දැකීමක් වෙයි කියලා මම හිතනවා. පළවෙනි රාත්‍රිය ගත කරන්න හිතාගෙන ඉන්නේ නකල්ස් එන යන අය ගොඩක් දන්නවා ඇති KMP වාඩිය. ඉතින් KMP වාඩිය තමයි අපි ඉස්සෙල්ලාම පළවෙනි රාත්‍රිය ගත කරන්න ඉන්නේ. දෙවෙනි රාත්‍රිය තාම ප්ලෑන් කරලා නැහැ. H2 වගේ විතරයි මේවා තියෙන්නේ. කූඩැල්ලන්න පොඩි කෙමිකල් එකක් ගා ගන්නවා. කූඩැල්ලෝ ඉන්නවා. සිද්ධාලේව ස්පොන්සර් නැහැ. මම වර්ණා කෙලිම කන්නද කරනවා. ලොකු දෙයක්. ඉතින් ගමන ටිකක් මහන්සි. බෑග් එක ගොඩක් ලොකුයි. දවස් 3කට ඇති වෙන්න කෑම තියෙනවා. ඇඳුම් නම් වැඩි නැහැ. කෑම තමයි වැඩිපුර තියෙන්නේ. ඉතින් යාළුවෝ ටික තව පොඩ්ඩක් පහුවෙලා එනවා. මම මේ පාර පොඩ්ඩක් ඉස්සර වෙලා ආවා. මහන්සියින්ද පොඩ්ඩක් ගහකට හේතු වුණා මහන්සි නිවා ගන්න. මෙන්න මේ ගස්වල කොළ අතුරින් හරි ලස්සනට ඉර එළිය පහළට වැටෙනවා. ඉතින් ඒ දර්ශනය දිහා බලාගෙන තමයි මම දැන් මහන්සි අරින්නේ. බලන්න මේ හරියේ කිසිම සද්දයක් නැහැ. අහගෙන ඉන්න පරිසරයේ සද්ද ටික කොහොමද කියලා.
GoPro එකේ බා. ඒක දිගට කන්ද නැගගෙන ගිහිල්ලා දැන් අපිට පොඩි තැනතලාවක් හම්බුණා. ඉතින් මේ හැරේ බලාගෙන පුළුවන් අපිට වෙනස් වර්ගයේ ගස් වර්ගයක් ගස්වල කඳන් ඇඹිරලා ගිය ගස් ටිකක් බලා ගන්න පුළුවන්. හරිම ලස්සනයි ඉතින්. තාත් ලස්සන ගස් වර්ගයක් හම්බුණා. දම්පාට මලක් තියෙනවා. අපි ආවේ අගෝස්තු මාසේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ වැසි සහිත කාලගුණයන් තියෙන දවස්වල වතුර ගලාගෙන ගිය පහරක්. ඉතින් මේවා නම් ඔක්කොම හිඳිලා තියෙන්නේ. ලොකු ජල පහරවල් විතරයි මේ දවස්වල අපිට බලා ගන්න පුළුවන් කියලා කිව්වේ. දැකපු නැති ගස් වර්ග ගොඩක් තියෙනවා. ඉතින් නම් කරන්න නම් දන්නේ නැහැ. වතුර පාරක් අහුණා. වතුර ටිකක් දීලා බලමු. ඉතින් අතරම මාරම කෝල් වතුර මේ ටික. හරි වතුර බටේකුත් දාලා තිනවා වතුර ගන්න ලේසි වෙන්න. අමුතුම රසක් දැනෙන්නේ. මොකද මේ කෙලින්ම උල්ලාරම් වලින් එන වතුර හින්දා නාගරේ නම් අපි ෆිල්ටර් කරපු වතුරනේ බොන්නේ. මේ කෙලින්ම උල්පත් වලින් එන ජලය අමුතුම රසක් දැනෙන්නේ. ෆිල්ටර් කරපු වතුර බීලා මේවා බොද්දි. බලන්න මිනිස්සුන්ගේ කිසිම සද්දයක් නැහැ, වාහන සද්දයක් නැහැ. ඉතින් දැනට තියෙන්නේ පරිසරයේ සබාදාමේ සද්දට අමතරව මගේ මේ කකුල් දෙකෙන් සිද්ධ වෙන ඇවිදින සද්ද විතරයි ඇහෙන්නේ. දැන් නම් අපි කිලෝමීටර් 5ක් 6ක් විතර පයින් ඇවිදගෙන ආවා. තව තියෙනවා අපේ අද දවසේ නවතැන් පොළට මේ ඇවිද්දා වගේම දුරක් ඇවිදලා යන්න තියෙනවා. ඉතින් පසින්ද මොකද කියන්නේ? යාළුවනේ මුන් අපිට බොරු කියලා කැලවල ලෙක් කරන ඉල පත කන්නක් ගලා හරිම වේදනාත්මකයි. කොහේ යනවා කියලා දැක්කාවෙම නගන්ස යනවා කියලා නෙමෙයිද? අඩෝ මට ඇඟිලි පහ පෙන්නලා ඕකේ උත පෙන්නුවේ. කවන්නයි මේ අද ෆස්ට් ටයිම් තමයි කෑම් කරන්න යන්නේ. ඉතින් ෆස්ට් ටයිම් නගල්ස් හයික් එකක් තමයි මගෙත් එක්ක යන්නේ අද. පළවෙනි පාරම කෑම් පින්න එපා ඉදන්නේ නගල්ස් එක්ක ගිහිල්ලා කිලෝමීටර් අද යන්න තියෙනවා 12ක් විතර. ඊට පස්සේ හෙටත් යන්න තියෙනවා. තවත් කිලෝමීටර් 10ක් විතර ඇවිදින්න තියෙනවා. ඉතින් බලන්න මේ තව වතුර පාරක් හවුණා. මේ වතුර ගොඩක්ම හිඳිලා තියෙන්නේ. නඩ මෙතන ලස්සනයි හැබැයි. බලන්නකෝ මේ. වතුරට හිඳිලා ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අපි දවල්ට කෑවා. දවල්ට කාලා මෙතන පොඩි විවේකයක් ගන්න කියලා හිතුවා. ඉතින් හරිම ලස්සන වතුර පහරක් ගලාගෙන යනවා මෙතනින්. ඉතින් මම මෙන්න මේ ගල උඩට වෙලා අහස්තියා බලාගෙන ඉන්නවා මේ ගස් කොළන් අතරේ. अरे මේ ගස් අතරින් ඇවිදගෙන යද්දී කියා ගන්න බැරි අමුතු හැඟීමක් දැනෙනවා. ඉතින් අමුතුම සීතලුත් එක්ක හුස්මක් ගත්තත් හරිම නිදහස්, හරිම සැහැල්ලුවක් දැනෙන්නේ. ඉතින් බලන තැන ගස් වැල්නේ තියෙන්නේ. ඉතින් දහවල් වෙලාව කියන්නේ ගස් වලින් ඔක්සිජන් ඉපදෙන වෙලාව. ඉතින් හරිම පිරිසිදු ඔක්සිජන් වාතය ආශ්වාස කරද්දී අමුතුම සැහැල්ලුවක් දැනෙන්නේ. හරි ලස්සන දර්ශනයක් සෙට් වුණා. මැරිච්ච කොටයක් මත ඇවිල්ලා තියෙනවා ලස්සනට පාසි.
ඉතින් මේක කැමරාවට වඩා S2 එකට හරිම ලස්සනට පේනවා. පළවෙනි නවතැනට ආවා. නකල්ස් එනයි ගොඩක් දන්නවා ඇති KMP වාඩිය. ඉතින් අපි KMP වාඩියට ආවා. මේ තියෙන KMP වාඩිය බෑග් ටික මෙතනින් දෙව්වා. තාම ඇතුළට ගියේ නැහැ. නම් KMP වාඩියට ඇතුළට ගිහලා බලමු බෑග් එක තියන්නත් ඕනි. අද ඉන්න අපේ ලොකු ටීම් එකක්. බලමු. මෙතන අපි එලාගත්ත ටෙන්ට් එකක්. ඉතින් මේ දාගන්න කියලා. මේ තියෙන KMP වාඩිය ඇතුලේ බුදුමන්දිරකුත් තියෙනවා. ඉතින් බෑග් ටික ඇතුලෙන් දාලා මම පොඩ්ඩක් ආවා KMP වාඩියෙන් පොඩ්ඩක් එළියට. ඉතින් මේ KMP වාඩිය හැදිලා තියෙන්නේ එනසල් කර්මාන්තය නිසා තමයි. එනසල් කර්මාන්තයේ නිගරණේ මාමල විසින් තමයි මේ KMP වාඩිය නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනක් තියෙන නටමුන් වෙලා ගිය වාඩියක කොටස් ටිකක්. ඉතින් අද රාත්‍රී නවාතැන වෙන්නේ අපේ KMP වාඩිය. තව ටිකකින් රැට යන්න ඕනි. KMP වාඩිය හරියට සිග්නල් නම් ඇත්තෙම නැති තරම්. ඉතින් මගේ ෆෝන් එකෙත් සිග්නල් නැහැ. නකල්ස් එන යන හැමෝම මෙන්න මේ KMP වාඩියට ඇවිල්ලා ඇති කියලා මම හිතනවා. මොකද මෙතනින් ගිමන් හැරලා තමයි ගොඩක් අය යන්න පුරුදු වෙලා ඉන්නේ. එහෙනම් අපි හෙට දවසේ මේ වීඩියෝ එකේ දෙවෙනි කොටසෙන් හම්බෙමු. KMP වාඩියේ ඉඳන් හෙට ඇවිදින ටික දූවිලි ඇල්ල තියෙනවා බලන්න හිතාගෙන, තව දියැලි ගොඩක් තියෙනවා බලන්න යන්න හිතාගෙන. එහෙනම් අද රාත්‍රියත් ගත කරන විදිය බලලම තා පොඩ්ඩෙන් යන්න තියෙනවා. මෙතන එහා පැත්තේ තියෙනවා පොඩි පීල්ලක්. එතනින් නාගන්න ඕනේ. නාන්න කියලා යන්නේ. ඉතින් මෙන්න පිටිපස්සහ තියෙනවා පීල්ලක්. යාළුවෝ ටික නම් නාගන ආවා. වතුර නම් සීතලයි කියලා කිව්වා. අපිත් ගිහිල්ලා බලමු කොහොමද කියලා තත්ත්වේ. ඔන්න නාගත්තා වතුර නම් හරිම සීතලයි. ඉතින් ගෙදර වතුරට ගොඩක්ම සීතලයි. නකල්ස් කඳුපන්දියෙන් එන ෆ්‍රෙෂ්ම වතුර තමයි අපි නාගත්තේ. මේ මාමා තමයි මහතුන් මාමා. ගොඩක් කාලෙක ඉඳන් මේ වාඩිය ආරක්ෂා කරගෙන අපි වගේ මේ නකල්ස් චාරිකාවේ නෑ නෑ හැට ගොඩක් ලොකු උදව්වක් කරනවා මේ KMP වාඩිය. ඉතින් මේ මාමා මේ තැන ආරක්ෂා කරගෙන ඉන්නේ ගොඩක් කාලෙක ඉඳන් අපි රසබර කතා ගොඩක් කිව්වා ඊ රාත්‍රියේ ඉඳන්. මේ තමයි හේමචන්ද්‍ර වාඩිය නටමුන් වෙලා තියෙන ගිහිල්ලා තියෙන්නේ.